භාණ්ඩගත කර තිබ්බ. එරාම් එකටත් කලින් අභිෂේකව හැරුණේ එයාගේ රාස් ප්‍රදේශයේ තැනිච්ච තෙතමනේ හින්දා. මේකත් මේ වෙලාවෙම ආවේ ඇයි දෙයියනේ? අභිෂේක බාත්රූම් එකට ගිහින් ඇඳන් ඉන්න නයිටිය හෝදන්න දැම්මා. නයිටියේ තියෙන තද රතු පැල්ලම අභිෂේකගේ වෙඩින් එකට ඩයි කරපු සරදමක් වගේ දිස්වුණා. වෙලාව පාන්දර 1:55යි. තව ටිකකින් ඇඳ ගන්න සැලොන් එකට යන්න ඕන. අභිෂේකාට හිත හිත ඉන්න වෙලාවක් තිබුණේ නෑ. ටක් ගාලා පෑඩ් එකක් ඇඳන් කාමරයෙන් එළියට ආවා. මොකෝ අභි මේ බය වෙලා? අද සතුටින් ඉන්න ඕන දවසක් නේ. දෙවෙනි මනමාලෙට ඉන්න අභිෂේකගේ යාළුවා තනු ඇහුවා. මේ මාර වැඩේනේ තනු, මට පීරියඩ්. අභිෂේක තනුව ළඟට ඇවිත් රහසින් කිව්වා. ෂික්, දැන් මොකද කරන්නේ? මොකද කරන්නේ අහන්නේ? යකෝ මොනව කරන්නද? නවත්තන්න යෑ. අභිෂේක තනුගේ ඇඟට කඩන් පැන්නා. හරි හරි දැන් යමන් සැලොන් එකට. දෙන්න අභිෂේකගේ තාත්තගේ වෑන් එකේ සැලොන් එකට ගියේ අභිෂේකගේ අම්මත් එක්ක. අම්මට අභිෂේකගේ වෙනසක් තේරුණත් අම්මා හිතුවේ ඒ නිදිමතට කියලා. අන්දලා ඉවර වෙනකොට අභිෂේකාට හොඳටම තෙහෙට්ටුයි. පෑනඩෝල් දෙකක් බීලා හොටෙල් එකට ගියා. අභිෂේකලා යනකොට හොටෙල් එකේ එළියේ ෆොටෝග්‍රැෆර් එක්ක රන්ධීර හිටියා. වාව්, ඔයා අද මාරම ලස්සනයි. අභිෂේකා දැක්ක ගමන් රන්ධීර් හිනා වෙලා කිව්වා. රන්ධීර්ගේ හිනාව දැක්කම අභිෂේකට හිතුණා රන්ධීර් ඒක කිව්වේ හදවතින්මයි කියලා. ප්‍රපෝසල් එකකින් තමයි අභිෂේකයි රන්ධීරුයි මුණ ගැහුණේ. ඇකත් ප්‍රශ්නයක් නිසා කසාදෙ ඉක්මනින් කරන්නම දෙපැත්තෙන් තීරණය වුණා. රන්ධීර් ඉන්නේ රට නිසා බඳින්න කලින් රන්ධීර් එක්ක වැඩිය කතා බහ කරන්නවත් අභිෂේකට හම්බුනේ නැහැ. අභිෂේක රන්ධීර් ගාවට ගිහින් ෆොටෝස් වලට අමාරුවෙන් හිනා වෙලා හිටියා. ඔයාට මහන්සියි වගේනේ අභි. මේ ෆොටෝස් ඇති. අපි ඇතුළට ගිහින් පොඩ්ඩක් වාඩි වෙලා මොනවා හරි කමු. අභිෂේකගේ වෙනස තේරිලා රන්ධීර් ඇහුවා. ඔව් රන්ධීර් චුට්ටක් මහන්සියි. උදෙන්ම නැගිට්ටනේ. අභිෂේක එහෙම කිව්වත් එයා ඇත්තම දන්නවා මෙච්චර අමාරු වෙන්න හේතුව. අභිෂේක දිගටම කල්පනා කර කර හිටියේ අද රෑට මොකද කරන්නේ කියලා. ඒක කල්පනා වෙද්දි කෙල්ලට අමාරුව දෙගුණ තෙගුණ වුණා. පෝරුවේ චාරිත්‍ර කරනකොට කෙල්ලට හීන් දාඩිය දාලා හිටියේ. අම්මලා දාලා යනවට දුකයි කියලයි සේරම හිතුවේ. කට්ටිය හවස ඩාන්ස් කරන වෙලාවෙ නම් අභිෂේකට නිකන් කලන්තෙ වගෙත් ආවා. ඒත් කොහොම හරි ඉවසගෙන අමාරුවෙන් හිනා වෙලා යාළුවොත් එක්ක නැටුවා. කොහොමෙන් කොහොම හරි වෙඩින් එක ඉවර වෙලා දෙන්න හනිමූන් වලට නුවරඑළිය තේ වත්තක් මැද තියෙන හොටෙල් එකකට ගියා. අභිෂේකට පොඩ්ඩකට හරි පීරියඩ්ස් වේදනාව අමතක වුණේ අම්මටයි තාත්තටයි වැඳලා සමුදෙන මොහොතේ. ඒ වෙලේ නම් කෙල්ලට තිබ්බ දුකට අනිත් වේදනාවන් සේරම යටපත් වුණා. මඟදි පෑනඩෝල් දෙකක් බොන්න නැගිට්ට ඇරෙන්න යන දිගටම අභිෂේක ගියේ නිදාගෙන. හොටෙල් එක ඇතුළට කාර් එක ආවට පස්සේ රන්ධීර් අභිෂේකට හැරෙව්වා. අභි, එන්න අපි යමු. හොටෙල් එකේ පෝටර් කෙනෙක් ඇවිත් බෑග් ටික අරන් ගියාට පස්සේ රන්ධීර් අභිෂේකත් එක්ක රූම් එකට ගියා. මඟදි නින්ද ගිය හින්දා කෙල්ලට පොඩි පණක් ආවත් ඊළඟට වෙන්න යන දේ මතක් වෙලා හීන් දාඩිය දැම්මා. රන්ධීර් රූම් එකේ දොර වහලා සපත්තු ගලවලා දැම්මා. සීතලයිනේ. අභිෂේකත් ඇඳ කොනෙන් වාඩි වෙලා උදේ ඉඳන් දාගෙන හිටපු හිල්ස් දෙක ගැලෙව්වා. මට නම් සීතලක් නෑ. රන්ධීර් හිනා වෙලා කිව්වේ කෝට් එක හැංගර් එකේ එල්ලන ගමන්. සීතල රටක ඉන්න රන්ධීර්ගෙන් එහෙම ප්‍රශ්නයක් අහපු මෝඩකම කියලා අභිෂේකට හිතුණා. රන්ධීර් ඇඳේ වාඩි වෙලා ඉන්න අභිෂේක ළඟට ඇවිත් අභිෂේකගේ ඔළුව එයාගේ කකුලට හේත්තු කරගත්තා. ඊට පස්සේ හිමීට කොණ්ඩේ ගහලා තිබ්බ මල් දෙකින් එක ගලවන්න ගත්තා. අභිෂේකත් සනීපෙට ඔළුව තියාගෙන හිටියා. ඒත් අභිෂේකට දිගටම ඔළුවට කල්පනා වුණේ කොහොමද පීරියඩ්ස් කියලා කියන්නේ කියලා. රන්ධීර් අභිෂේක ඔළුව උස්සලා බැලුවහම එක පාරටම රන්ධීර්ගේ ආදරණීය ඇස් දෙක මුණ ගැහුණා. ඇයි බබා? රන්ධීර් ඇහුවේ හරිම ආදරණීය කටහඬකින්. මට මේ. අපි රෑට රූම් සර්විස් ඕඩර් කරමුද? එළියට යන්න බැහැ වගේ මට. ඒ ආදරණීය ඇස් ඉස්සරහා අභිෂේකට කියන්න ගිය දේ කියාගන්න බැරි වුණා. හරි අභි, ඔයා වොෂ් එකක් දාගෙන එන්න මම ඕඩර් එක දාන්නම්. වොෂ් එකක් දාන ගමන් අභිෂේක හිතුවා එළියට ගිය ගමන් කොහොම හරි රන්දීට ඇත්ත කියනවා කියලා. අභිෂේක වොෂ් එකක් දාලා රන්දීර් පිටරටින් ගෙනාව ලස්සන රතු ගවුම ඇඳන් එළියට ආවා. ඔයා හරියට නිකන් සුරංගනාවියක් වගේ. ආයෙමත් රන්දීර්ගේ සෙනෙහෙබර හිනා වෙන නෙත් අභිෂේකගේ දෙනෙත ගැටුණා. ඒ ඇස් දෙක ඉස්සරහා ආයෙමත් අභිෂේක ගොළු වුණා. රන්දීර් වොෂ් එකක් දාගෙන එනකොට කෑම ටික ඇවිත් තිබුණා. අභිෂේක හිටියේ කෑම ටික පිළිවෙලට මේසෙ තියන ගමන්. රන්දීර් පිටිපස්සෙන් ඇවිත් අභිෂේකාව තුරුළු කරන් ගෙල සිඹින්න ගත්තා. අභිෂේක හිටියේ ගල් කිරිලා වගේ මුකුත් නොකියා. රන්දීර්ගේ පහසට අභිෂේක හිටියේ මත් වෙලා වගේ. එයාට පීරියඩ්ස් බව මොහොතකට අමතක වෙලා එයාගේ ටියුලිප් පොහොට්ටුව පිපෙන්න ගත්තා. රන්දීර්ගේ රළු අතකිරි අභිෂේකාගේ සිනිඳු බඳ දිගේ පහළට රූටාගෙන ආවා. එතකොට තමයි නැවතත් අභිෂේක පියවි සිහියට ආවේ. රන්දීර් අනේ මට ඔයාට කියන්න දෙයක් තියෙනවා. එහෙම කිව්වම රන්දීර් එක පාරටම හිතුවේ අභිෂේක කියන්න යන්නේ එයා කන්‍යාවියක් නෙවෙයි කියලයි. ඕන දෙයක් කියන්න අභි, මොනවා කිව්වත් මට ඔයාට තියෙන ආදරේ බින්දුවක්වත් අඩු වෙන්නේ නැහැ. ඔයා දැන් මගේ නෝනා. මම දන්නේ එච්චරයි. අභිෂේක තදින් ඇස් දෙක පියාගත්තා. කෙල්ලගේ ඇස් වලින් කඳුළු ධාරා හූරා වැටෙන්න ගත්තා. අනේ රත්තරන් ඔයා හිතන ජාතියේ දෙයක් නෙවෙයි. මට පීරියඩ්ස්. අනේ මට සමාවෙන්න මගේ වස්තුවේ. අභිෂේක අඬන්න ගත්තා. අනේ අභි ඔයා මට කලින් කියන්න එපැයි. අභිෂේක කිසිසේත්ම බලාපොරොත්තු නොවුණු විදිහට රන්දීර් ආදරෙන් කිව්වා. ඔයාට කේන්ති නැද්ද මගෙත් එක්ක? අභිෂේක අනිත් පැත්ත හැරිලා රන්දීර් දිහා බැලුවා. කේන්ති කලින් නොකියපු එකට. රන්දීර් එහෙම කියලා අභිෂේකගේ නළල ඔයාට සෑහෙන්න මහන්සි ඇති. පව් එන්න මේක ඇඳගන්න බබා. අපි කමු. රන්දීර් බිම වලල්ලක් වගේ වැටිලා තිබුණ අභිෂේකාගේ ගවුම අහුලාගෙන අභිෂේකාට දුන්නා. ඔයාට පොඩ්ඩක්වත් කේන්තියක් නැද්ද රන්දීර්? මම අපේ හනිමූන් එක විනාශ කරාට. අභිෂේකාට ඇහෙන දේ අදහගන්න බැරුව ගවුමත් තුරුළු කරන් ඇහුවා. ඔයාට පිස්සුද? මට මේ දුක අද ඔයා කොහොම හිටියද කියන එක ගැන. අනික කොහෙද අපේ හනිමූන් එක විනාශ වුණේ? මට ඔය වැඩේ කරගන්න තදියමක් නෑ අභි. ඔයා මගේ නෝනා. මට ඕක ඔයත් එක්ක දැන් ඕන දවසක කරගන්න පුළුවන්. මට ඕනේ මේ ලස්සන මොහොත ඔයත් එක්ක ඉන්න විතරයි. එහෙම කියලා රන්දීර් අභිෂේකාගේ ඔළුව අත ගාද්දි අභිෂේකාට වාව ගන්න බැරි වුණා. අනේ දෙයියනේ මම කීයටවත් හිතුවේ නෑ මට ඔයා වගේ රත්තරන් කොල්ලෙක් හම්බ වෙයි කියලා. රන්දීර් අනේ මම මුලින් මේ ප්‍රපෝසල් එකට කැමති වුණෙත් නැහැ. අනේ මෙහෙම බවක් දන්නවනම් මම එක පයින් ඔයාව මගේ මහත්තයා කරගන්න කැමති වෙන්නේ දෙයියනේ. අභිෂේකාට හිටගෙන ඉන්න කකුල් පණ නැතුව රන්දීර් ඉස්සරහා වැඳගෙන දණින් වැටුණා. රන්දීර් එසැනින් අභිෂේකාව උස්සලා මල් පෙත්තක් වගේ පරිස්සමට ඇඳ උඩින් තිබ්බා. ඉන්න මම කවන්නම් ඔයාට. රන්දීර් ගෑම් එක අරන් ඇඳට ඇවිත් අභිෂේකාට කවන්න ගත්තා. මම ආදරෙයි මගේ පණටත් වඩා. දැන් ඔයාට මම හරිම වාසනාවන්තයි. ඔයා වගේ කෙනෙක්ගේ නෝනා කෙනෙක් වෙන්න ලැබුණ එක. අභිෂේකා කඳුළු අතරින් ඉකි ගැසමින් කිව්වා. මමත් ආදරෙයි අභි. මට අද හරිම සතුටු දවසක්. ඔයාට පීරියඩ්ස් කියලා ඒ සතුට පොඩ්ඩක්වත් අඩු වුණේ නැහැ. මට ඕන ඔයත් එක්ක ඉන්න විතරයි අභි. අපි හෙට දවසම රූම් එකට වෙලා හොඳට රෙස්ට් කරමු. රෑට නිදා ගන්න කලින් මම ඔයාගේ කොන්ද ටිකක් අත ගන්නම්. එතකොට ඔයාට සනීපෙට නින්ද යයි. අනේ ඇති රත්තරනේ මට දරා ගන්න අමාරුයි ඔයා මේ කියන දේවල්. මගේ මහත්තයා මගේ රත්තරන් මහත්තයා. අභිෂේකා එහෙම කියමින් රන්දීරගේ පපුවට කිරුළු වුණා..